ඔයා අලුත් යෝජනාවට එකඟද නැත්නම් විරුද්ධද? කොහොමද මේක සරලවම අහන්නේ? හරි? agree කියන වචනේ දාන්නත් පුළුවන්. නමුත් එහෙම දාන්න නැතුව මේක ටිකක් ප්‍රොෆෙෂනල් විදිහට අහන්නේ කොහොමද? ඔන්නෝක කියලා දෙන්න තමයි අද මම මේ විශේෂ පාඩම මගේ යාළුවන්ට කරන්නේ. ඉතින් මේක හරි ලේසි. අලුත් යෝජනාව new proposal එහෙම කියන්න පුළුවන්. හරිද? ඔයා කියන්නේ you කියන එක. ඔයා එකඟද නැද්ද? ඔන්නෝක තමයි ගොඩාක් කට්ටිය තියෙන ප්‍රශ්නේ කොහොමද මේ එකඟද විරුද්ධද ඔය කොහොමද කියන්නේ කියලා. බලමු කොහොමද කියන්නේ කියලා. Are you for? ඔයා එකඟද FOR මේ එකඟයි කියන එකට මේ FOR කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් for කියන එක. ඉතින් මේ for කියන එක අපි ගොඩාක් වෙනම use කරනවා. නමුත් මෙතන මේ for කියන්නේ එකඟයි කියන එක. Are you for? ඔයා එකඟද or against විරුද්ධද? ඔයා එකඟද නැත්නම් විරුද්ධද? or against the new proposal අලුත් යෝජනාවට. Are you for or against the new proposal අලුත් යෝජනාවට ඔයා එකඟද නැද්ද? ඔන්න ඔහොමයි සරලවම අහන්නේ. වැඩි මේක කියලා දෙන්න දෙයක් නැහැ. ඉගෙන ගන්න. Are you for or against the new proposal? ඔහොම තමයි ඕක අහන්නේ. ඉතින් මේ new proposal කියන එක වෙනුවට ඕගොල්ලන්ට දාන්න පුළුවන් ගොඩාක් දේවල්. Are you for or against his decision? ඒ කියන්නේ එයාගේ තීරණයට ඔයා එකඟද නැද්ද? Are you for or against his decision? ඕකේ තීරණයට ඔයා එකඟද නැද්ද? Are you for or against? ඔයා ඒකට එකඟද නැද්ද? Are you for or against it? මුලින්ම කියලා දුන්නේ Are you for or against the new proposal? ඔයා අලුත් යෝජනාවට එකඟද නැද්ද? ඔයා අලුත් යෝජනාවට එකඟද නැද්ද? Are you for or against his decision? ඔහුගේ තීරණයට ඔයා එකඟද නැද්ද? ඉතින් මම හිතනවා ඔක හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉක්මනින් තවත් දවසක මේ වගේ වැදගත් දෙයක් මම කියලා දෙන්නම්. ඉතින් ඔයා හොඳට පිළිවෙලට නෝට්බුක් එකක ලියාගන්න. හැබැයි මේ පොත් පිරෙව්ව කියලා නම් වැඩක් වෙන්නේ නැහැ. තමන් මේව කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න නැත්තම් දැන් මේ are you for or against it? Are you for or against his decision? Are you for or against the new proposal? දැන් මේවා මේ එක පාට උච්චාරණය කරන්නත් අමාරු වෙන්න පුළුවන්. පොත්වල ලිය හැමදාම හිටියොත්. මේවා කටවල් හුරු කරවන්න. කට හුරු වෙන්න ඕනේ. ඒවට හොඳ සද්ද දාලා කට ඇරලා are you for or against the new proposal? Are you for or against his decision? Are you for or against it? ඔන්නෝම සද්ද දාලා කතා කරන්න. ගොඩාක් කට්ටිය කරන්නේ නැති දෙයක් ඒක. ගොඩාක් කට්ටිය කරන්නේ මොකද්ද මේ හිතින්. ඒ කියන්නේ මොමුණා. වැඩක් නැහැ. එහෙම කවදාවත් කළ තේරුමක් නැහැ. මොකද්ද කරන්න ඕනේ? වැඩ කරන්න. කට අරින්න. කට ඇරලා සද්දෙමව ප්‍රැක්ටිස් කරන්න. ඉක්මනින් අලුත් දෙයක් කියලා දෙන්න. මේ වගේම එතකම් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.